ඔයා ළඟ තියෙන පුංචිම පුංචි රුපියලෙන් ඩොලර් ගාණක් හොයන්න පුළුවන් කියලා ඔයා දැනගෙන හිටියද? ග්ලෝබල් ඉකොනොමි කන්සෙප්ට් එකට හරියන්න ඉන්ඩෝ ෆොටෝග්‍රැෆි ගන්නේ කොහොමද? කතා කරමු අද මැක්‍රෝ බඩි ඇතුලින් 2023 වර්ෂයේදී ස්ටොක් ෆොටෝග්‍රැෆි ඉන්ඩස්ට්‍රි එකේ ට්‍රෙන්ඩින් වන ටොපික් එකක් වෙයි කියලා හිතන ග්ලෝබල් ඉකොනොමි කන්සෙප්ට් එක ගැන. ඔක්කොටම කලින් සුබ නව වසරක් ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඔයාලගේ ස්ටොක් ෆොටෝග්‍රැෆි ජර්නි එකේ මහන්සිය තරමට ප්‍රතිඵල ලැබෙන ස්ටොක් ෆොටෝග්‍රැෆි වැඩි වශයෙන් අලෙවි වන වර්ෂයක් බවට 2023 වර්ෂයේ පත් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔයා 2023 වර්ෂයේදී අලුතින් ස්ටොක් ෆොටෝග්‍රැෆි පටන් ගන්න හිතන් ඉන්න කෙනෙක් නම් මගේ මැක්‍රෝ බඩි YouTube එක එකට අත්වැලක් කරගන්න. මැක්‍රෝ බඩි YouTube channel එක subscribe කරලා bell icon එකත් ටික් කරලා තියාගන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. 2023 වර්ෂයේදී global economy එක අවදානම් තත්ත්වයකට පත් වෙනවා කියලා දැනටම ආර්ථික විද්‍යාඥයන් මත පළ කරලා අවසන්. global inflation rate එක වැඩි වීමත් එක්ක ලෝකයේම ආර්ථික අවපාතනයකට 2023 දී මුහුණ දෙනවා ඇති කියලා ආර්ථික විද්‍යාඥයෝ කියනවා. ලංකාවේ අපිට නම් ලංකාවේ ආර්ථිකය 2023 දී මොන වගේ හැසිරෙයිද කියලා කියන්න ආර්ථික විද්‍යාඥයෙක් වෙන්න ඕනේ නැහැ. ඉතින් මේ කොහොම වුණත් 2023 වර්ෂයේදී ග්ලෝබලි හොට් ටොපික් එකක් බවට පත් වෙන ග්ලෝබල් ඉකොනොමි කියන එක ස්ටොක් ෆොටෝග්‍රැෆි ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න කෙනෙක් විදිහට ලංකාවේ ඉඳගෙන ඉන්ඩෝ ස්ටොක් ෆොටෝග්‍රැෆි වලට ගලපගන්නේ කොහොමද කියලා අද අපි කතා කරමු. මුලින්ම ඔයාලා කරන්න ඕනේ අන්තර්ජාලයට ගිහිල්ලා ග්ලෝබල් ඉකොනොමි කන්සෙප්ට් එකේ ට්‍රෙන්ඩින් වෙන ටොපික්ස් කීපයක් සර්ච් කරලා හොයාගන්න එක. ඔයාලට ලේසි වෙන්න මම උදාහරණ කීපයක් අරගෙන පෙන්නන්නම්. ග්ලෝබලි වගේම ලංකාවේ දරුණු ආර්ථික අවපාතනයකට 2023 දී මුහුණ දෙයි කියලා හිතන හින්දා ලංකාවත් IMF එකේ ඉන්වෝල්ව්මන්ට් එකත් එක්ක ග්ලෝබලි කතා බහට ලක් වෙයි කියලා විශ්වාස කරනවා. ඒ නිසා මුලින්ම අපි සරල දෙයකින් පටන් ගෙන ලංකාවේ රුපියලේ ෆොටෝස් කීයක් ෂටර් ස්ටොක් එකේ තියෙනවද කියලා බලමු. ලංකාවේ කාසි ගත්තොත් ෆොටෝස් 200කට අඩු සංඛ්‍යාවක් තමයි තියෙන්නේ. ඒ වගේ මේ ෆොටෝස් ගත්ත අයගේ කීවර්ඩ්ස් හරියට යූස් කරලා තිබුණත් ඔයාලට පේනවා ඇති පොපියුලාරිටි ස්කෝර් එක සහ යූසේජ් ස්කෝර් එක බොහොම ඉහළ මට්ටමක පවතිනවා. ඉතින් මේ ඉහළ ස්කෝර් එකට යන්න නම් අවම ඔයාගේ ෆොටෝ එක ඩොලර් 0.1 වලට විකිනලා තිබුණත් 10 පාරක් විතර විකිනලා ඩොලර් එකක්වත් ලැබිලා තියෙන්න ඕනි. ඒ කියන්නේ ඔයාලගේ රුපියලේ අඩුම රුපියල් 365ක්වත් ඒ වෙන විට ඔයගොල්ලෝ හොයාගෙන තියෙනවා. අපි ශ්‍රී ලංකන් රුපීස් යටතේ බැලුවත් ෆොටෝස් තියෙන 1000කට අඩු සංඛ්‍යාවක්. ඒ නිසා මේ කැටගරි එක unsaturated කැටගරි එකක් විදිහට අපිට ගන්න පුළුවන්. ඒ නිසා ඔයත් මේ කැටගරි එකට ලංකාවේ කාසි සහ මුදල් නෝට්ටු වල සරල ඡායාරූප කීපයක් අප්ලෝඩ් කරලා තියාගන්න එක වටිනවා. හැබැයි ෆොටෝස් අප්ලෝඩ් කරනකොට නිකම්ම අප්ලෝඩ් කරලා විතරක් බෑ. කීවර්ඩ්ස් ගැනත් සැලකිලිමත් වෙන්න ඕනේ. මේ වගේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරනකොට ශ්‍රී ලංකන් economic crisis, inflation rate, dollar crisis වගේ keywords ටිකකුත් එකතු කරලා බලන්න. keywords ගැන මම වෙනම මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. මම ඒ වීඩියෝ එකේ link එක මේකට පහලින් දාන්නම්. හරි. අපි දැන් බලමු economic concept එකට අපි ඉන්ඩෝ ෆොටෝස් කිහිපයක් ගන්න කොහොමද කියලා. මේකට ඔයාට භාවිතා කරන්න පුළුවන් photography lightbox එකක්. මේක අපිට වෙළඳ පොලේ ගන්න පුළුවන් වගේම මේක ගෙදරදීම හදා ගන්නත් පුළුවන්. මේ විදිහට ගෙදරදී මේක හදාගන්න විදිය පිළිබඳව වීඩියෝස් ඕනේ තරම් YouTube එකේ සර්ච් කරලා බැලුවොත් ඔයාලට හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ wooden letter cube set එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ගිය අවුරුද්දේ පාවිච්චි කරලා අයින් කරපු කැලෙන්ඩර් එකේ letters numbers කපාගෙනත් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඒත් නැත්නම් match stick වගේ දෙයක් භාවිතා කරන්නත් පුළුවන්. ඔය ඔක්කොම නැත සරලව කොලයක අතින් වචන ලියලා හරි මේ concept එක හදන්න භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයා කලින් ලියාගත්ත වචන සෙට් එකට හරියන්න කාසි මුදල් නෝට්ටු කිහිපයක් වගේම ඔය පොඩි සෙල්ලම් බඩු ඇක්ෂන් ෆිගර්ස් කීපයකුත් මේකට භාවිතා කරන්න පුළුවන්. මම මේ භාවිතා කරලා තියෙන ටෝයි ගෙවල් ටික මම ගත්තේ මගේ මොනොපොලි බෝඩ් ගේම් එකේ. ඉතින් ඊට පස්සේ ෆොටෝස් ටික ගන්න තමයි තියෙන්නේ. මුලින් සරල ෆොටෝ එකකින් පටන් ගමු. isolated in white යටතේ අපිට මේක අප්ලෝඩ් කරන්න පුළුවන්. මේකට මම වැට් කියන වචනේ යූස් කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදියට ෆොටෝ එක ගන්නවා. හරිම සරලයි. ඊට පස්සේ මිරර් එකක් යටින් තියලා ප්‍රතිබිම්බයක් එන විදියට ෆොටෝ එකක් ගන්නවා. මෙන්න මේ වගේ.
මේ වැට් සහ ටැක්ස් කියන වචන දෙකම එක ළඟින් යන හින්දා වැට් කියන එක උඩිනුත් ටැක්ස් කියන එක ප්‍රතිබිම්බයේ විදිහටත් එන විදිහට ෆොටෝස් දෙකක් අරන් ඩබල් එක්ස්පෝෂර් යටතේ එඩිට් කරගන්නවා මෙන්න මේ විදිහට. දැන් ඊළඟට මම කොයින්ස් කිහිපයක් එතනින් තියලා ෆොටෝ එකක් ගන්නවා මේ විදිහට. කොයින්ස් එක ලංකාවේ මේ දවස්වල වැඩිපුරම කතා බහට ලක් වෙන බිත්තරයක ෆොටෝ එකක් තියලා මේ වගේ ෆොටෝ එකක් ගන්නවා. දැන් මේ ෆොටෝ එක තවත් සංකීර්ණ කරලා මුදල් නෝට්ටු කිහිපයක්, ගෙවල්, ඒ වගේම වාහනයක් වගේ දේවලුත් එකතු කරලා ඊළඟ ෆොටෝස් ටික ගන්නවා මේ විදිහට. දැන් මේ සරල ෆොටෝ එක උඩින් බලපුවහම පේන විදිහට ෆොටෝ එකක් අරගන්නවා ඊළඟට. දැන් ඔයාලට පේනවා ඇති එකම වචනයකින් එකම කන්සෙප්ට් එකකින් කොච්චර ෆොටෝස් ප්‍රමාණයක් ගන්න පුළුවන්ද කියලා. දැන් මම කැලෙන්ඩර් කොළ ටිකක් සහ මැච් ස්ටික්ස් ටිකක් භාවිතා කරලා මේ විදිහම ෆොටෝ එකක් නැවත උත්සාහ කරලා බලනවා. ඉතින් මේ විදිහට එක එක වචන අරගෙන ඔයත් ඉකොනොමි කන්සෙප්ට් එකට විවිධාකාරයේ ෆොටෝස් අරගෙන බලන්න. ෆොටෝස් ගන්නකොට ඔයාලට ලොකු අදහස් නැත්නම් හොඳම දේ Shutterstock එකේ වෙබ්සයිට් එකට ගිහින් ඔයාට අවශ්‍ය වචනේ ටයිප් කරලා popularity score එක සහ usage score එක high score තියෙන ෆොටෝස් ටිකක් සිලෙක්ට් කරලා ඒ ගැන දල අදහසක් ලබා ගන්න එක. ඒ වගේම තමයි ඔයා ෆොටෝස් ගහන්නේ මොබයිල් ෆෝන් එකක් යූස් කරලා ෆොටෝග්‍රැෆි බොක්ස් එකක් යූස් කරලා නම් ඔයාගේ සබ්ජෙක්ට් එක white නම් ඔයා ඩාර්ක් කලර් බෑග්ග්‍රවුන්ඩ් එකක් යූස් කරලා ෆොටෝ එක ගන්න. ඩාර්ක් කලර් බෑග්ග්‍රවුන්ඩ් එකේ white කලර් ඔබ්ජෙක්ට් එක තියලා ફોකස් එක ලොක් කරලා එක්ස්පෝෂර් එක පුළුවන් තරම් අඩු කරන්න. එතකොට හොඳ මට්ටමේ ෆොටෝ එකක් ඔයාලට ගන්න පුළුවන්. මේ වගේම තමයි ඩාර්ක් කලර් සබ්ජෙක්ට් එක ෆොටෝ එකක් නම් ඔයා ගන්නේ ඒක white කලර් බෑග්ග්‍රවුන්ඩ් එකක තියලා ෆෝකස් එක ලොක් කරලා එක්ස්පෝෂර් එක වැඩි කරන්න. එතකොට හොඳ මට්ටමේ ඡායාරූපයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයත් මේ විදිහට ග්ලෝබල් ඇන්ඩ් ශ්‍රී ලංකන් ඉකොනොමි කන්සෙප්ට් එක යටතේ ෆොටෝස් ටිකක් අරගෙන මේ අවුරුද්දේ මුලම අප්ලෝඩ් කරලා තියාගන්න. වසරේ මැද වෙනකොට මං හිතනවා ඔයාලට හොඳ ප්‍රතිඵලයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. එහෙනම් වෙනදා වගේම ස්ටොක් ෆොටෝග්‍රැෆි ගැන අලුත් දෙයක් මගේ වීඩියෝ එක බලලා ඔයාලා අදත් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඔයත් ස්ටොක් ෆොටෝග්‍රැෆි කරන එහෙම නැත්නම් මැක්‍රෝ ෆොටෝග්‍රැෆි වලට කැමති කෙනෙක් නම් තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මැක්‍රෝ බඩි මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් ටික් කරගෙන යන්න. මේ වීඩියෝ එක ගැන ඔයාට යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වගේම අලුතින් කරන්න ඕනි කියලා තියෙන මාතෘකා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්න. ආයුබෝවන්.